ඒ රටේ විත්ති අධ්‍යාපනය කියන මුක්ති කිරීමට මුලින්ම පැහැදිලි කරලා දෙන්න ඕනේ. මොකද අපේ රටේ විත්ති අධ්‍යාපනය කිව්වොත් ඒ කාර්මික අධ්‍යාපනය ගැන කතා කරොත් මුලින්ම අපේ ඔළුවට එන්නේ මේ සාමාන්‍ය පෙළ හෝ උසස් පෙළ කරගන්න බැරි අසමත් වෙච්ච ළමයි තමයි මේක කරන්නේ කියලා. එතනදිම මේකට සරහා ප්‍රවේශන ළමයින්ව ඩිමෝටිවේෂන් එකක් කරනවා. මේක සමාජ විසින් කරන ලොකු අපරාධයක් කියලා මම දකින්නේ. මම කැමති උදාහරණයකින් මේක පැහැදිලි කරලා දෙන්න. අපි කැලේක හිටපු කැලේක සියලු සත්තුන්ට කතා කරන්න පුළුවන් අපි වගේම හැසිරෙන්න පුළුවන් කියලා. අපි සියලු සත්තුන් අඳගහලා සත්තුන් එක පොලිම් පිටින් අපි කියනවා මෙතනින් අපි දක්ෂයා තෝරා කැලේ හොඳටම දැක්කකින් පුළුවන් කියලා. එතකොට වතුරට සාපේක්ෂව නම් කැලේ නම් සියලු සත්තු අසාර්ථකයි. මොකද ඒගොල්ලන් දස් නැගින්න බැහැ. ඒගොල්ලෝ කැලේක දක්ෂම සතා වෙන්නේ කතා වෙන අපි ඉන්නේ කරන්න වෙන්නේ වතුරට සාපේක්ෂව සියලු සත්තු අසාර්ථකයි. ඒ වගේම මේ සත්තු සියල්ලම අපි අරගෙන ඉන්න පොබුලකට අපිට වා නියන්න තීනල මෙතිනන්න පුළුවන් මොදුම කෙනා තමයි මේ සතින දක්ෂම සතා කියලා අපි කිව්වොත් ඒතර මාළුවට සාපේක්ෂව කියලා සියලු සත්තු අසාර්ථකයි. ඒතර මේකේ තියෙන සාපේක්ෂතාවාදී. ඒ කියන්නේ අපි මිනිස්සේ ඉගෙනකොට මිනිස්සේ වම්මුලේ සහ දකුණු මුලේ කියන පැත්තෙන් තමයි අපි මේ සූත්‍රය මේ වලේ කරන්නේ. ඒක ගොඩක් වෙලාවට දකුණු මුලේ වැඩ කරන මිනිස්සු කියන්නේ ඒගොල්ලෝ තර්කානුකූලව සහ ගණිතානුකූලව වැඩදෙන පිරිසක්. වම්මුලේ කියලා කියන්නේ ඒගොල්ලන් ඉන්නේ කලාව සහ තාක්ෂණය ඒවගේ නිර්මාණ කරන්න. එතකොට මේක තමයි මිනිස්සුගේ පැවැත්ම කියලා කියන්නේ. එතකොට මේක අපේ රටේ මේක අපේ රටේ ප්‍රධාන වශයෙන් අභිවෘද්ධි වෙන්නේ. ඒක තමයි ප්‍රධානම දේ. එතකොට කොහොමද අපි මේක හරි ගස්සා ගන්නෙ? එතකොට මම මතකයි චන්ද්‍ර කුමාරතුමාගේ ආණ්ඩුව කාලේ ආරාධ මෙලිගේ අධ්‍යාපන කාලය තුල යාගනවා කෙටුම් පතක් 9 වසරකින් විතර ළමුන්ව නිර්ණය කරලා ඒගොල්ලන්ගේ අධ්‍යාපනයට උණුම කරගැනීම සඳහා. නමුත් මේක අපේ තියෙන යම් යම් කාරණාක මේ ක්‍රමවේදය නැතුව ගියා. මේක තිබ්බේ 9 වසරේදී උන්ට තනියම එක්සෑම් එකක් කරලා ඒ එක්සෑම් එකෙන් පාස් වෙන ළමයි කොහොමද කියනවා. ඒකේ අනුර ලකුණු කරන ළමයි කාර්මික අධ්‍යාපන සඳහා යොමු කිරීම. ඒක 9 වසරේ ඉඳන් ළමයි කාර්මික අධ්‍යාපනය එනවා. එතකොට අපි කතා කරොත් අපේ රටේ තියෙන ෆ්‍රී එඩියුකේෂන් කියන එක අපි නිදහස් අධ්‍යාපනය ගැන කතා කරොත් අපේ රටේ තියෙන නිදහස් අධ්‍යාපනය කියන්නේ අපේ රටේ තියෙන්නේ ෆ්‍රී අධ්‍යාපනය. ලෝකෙ තියෙන ෆ්‍රී එඩියුකේෂන් සහ ෆ්‍රීඩම් එඩියුකේෂන් කියලා දෙකක්. එතකොට අපි අරගෙන සහ ෆ්‍රීඩම්. ඒක අපි අල්ලගෙන ඉන්නේ ෆ්‍රී එඩියුකේෂන් කියන එක. මේක ෆ්‍රීඩම් එඩියුකේෂන් කියන එක අපේ රටේ දීලා නැහැ. එතකොට ළමයි 6000ක් ඇප්ලයි කරනකොට ඒ ළමයා කැමති නම් ඒක අදා හදාගන්න ඒ ළමයට අවස්ථාව නැහැ ඊළඟට මේ අවස්ථාව විභාග බලන්න. ඒක කොච්චර අසාධාරණද කියලා ළමයි දැනගන්න. ප්‍රශ්නයක් මල්ලේ තේනවා මේ